ආයුබෝවන් වාසනාවන් මගේ රත්තරන් දුවේ පුතේ. ඕගොල්ලන්ගේ ජීවිතය අවුරුදු 15 16 ඉඳලා අවුරුදු 25 30 දක්වා ඕගොල්ලන්ගේ ජීවිතේ ලස්සනම කාලේ ලස්සනම ජීවිතේ විනාශ කරගන්න එපා මගේ රත්තරන් පුතේ. ඕගොල්ලන්ට සමහර විට ඕගොල්ලන්ට ඔයාව වටින්නේ නැතුව ඇති. නෑ, අපිට වටිනවා පුතේ. රටට වටිනවා ඕගොල්ලන්ව. ඕගොල්ලෝ මේ රටේ සම්පතක්. මේ රට ලස්සන කරන්න, මේ රට යහපත් විදියට තියන්න, මේ රට උස්සලා තියන්න, මේ රටට මගේ රත්තරන් පුතේ ඕගොල්ලන්ව වටිනවා. ඕගොල්ලෝ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඕගොල්ලන්ගේ ජීවිතේ විනාශ කරගන්න එපා කියලා මම ඉල්ලනවා. තාත්තා කෙනෙක් සීයා කෙනෙක් විදිහට ඕගොල්ලන්ගෙන් ඉල්ලනවා ඒ අයහපත් ජීවිතේ ගත කරන්න එපා. යහපත් ජීවිතයක් ගත කරන්න ඕගොල්ලෝ ශක්තිමත් විදිහට ජීවත් වෙන්න. ඒ වගේම මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා ඒ වගේම ඕගොල්ලන්ගේ ජීවිතේ විනාශ කරගන්න එපා කියලා කියනවා විතරක් නෙවෙයි, යම් කෙනෙක් ඕගොල්ලන්ගේ යාළුවෙක්, ඕගොල්ලන්ගේ අසල්වාසියෙක්, එහෙමත් නැත්නම් ඕගොල්ලන්ගේ සහෝදරයෙක් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න බලාපොරොත්තු වෙ ඉන්නවා නම්, ඒ වගේ වෙනවා නම් ඒකෙනුත් ඒ අය උපදවගෙන ඒ අයටත් ලස්සනට ජීවත් වෙන්න පුළුවන් තරම් අතහිත දෙන්න කියලා ඉල්ලනවා පුතේ. එහෙනම් මම තියෙනවා පුළුවන් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ජේසු පිහිටයි.